මිහි කත සනහන සුබා දහම හා සුසැදි වගා සංස්කෘතියක ශ්‍රව්‍ය දෘශ්‍ය පෙළහර සුබා සංහිතා පරිසර හිතකාමී ලෙස භෝග වගාවේදී ප්‍රබලම සාධකයක් වන්නේ පසයි. වගා නොකළ බිමක් දිගින් දිගටම කොම්පෝස්ට් භාවිතය නිසා සරු පසක් වන අයුරු මෙම සරල පස් සාම්පල පරීක්ෂාවෙන් ඔබට පෙන්වා දිය හැකියි. මේ වගා නොකළ පසක්. මෙයට ජලය එක් කර ගුලි කළ විට මේ ආකාරයේ මතු පිටක් දැකිය හැකියි. එහි හරස් කඩ පරීක්ෂාවේදී පාංශු ස්තර අතර වාසිදුරු හා කාබනික ද්‍රව්‍ය නොමැති බව පැහැදිලි. නමුත් කාබනික ද්‍රව්‍ය එක්කල පසු එය මෙසේ දිස්වෙයි. පාංශු වාතය ගමන් කළ හැකියි. පස ඇලීමකට හෝ තදින් වියලීමකට හෝ ලක් නොවේ. එබැවින් වගා කරන පසක් මේ ආකාරයේ වේ. මෙයට කොම්පෝස්ට් එක්කල විට මෙවැනි වාසිදුරු රාශියක් සහිතව ගැඩවිලුන් වැනි හිතකර ජීවීන්ට හොඳ පරිසරයක් නිර්මාණය වී තිබේ. මෙයින් තහවුරු වන්නේ ඕනෑම වගාබිමකට දිගින් දිගටම කාබනික පොහොර භාවිත කිරීම මගින් පාංශු හා ශුද්‍ර ජීවීන්ගෙන් ගහන සරු වගාබිමක් සකසාගත හැකි බවයි. පරිසර හිතකාමී